දවසක් සියලු දෙනාට සියලු දරුවනි නරඹන්න ඔබ වෙත ගෙනෙන්නේ අලුත් මුහුරකින් ඉංග්‍රීසි මේ එක් විෂයකට සීමාවක් නොවේ මගේ channel එක. කල දෙවැනි කොටස. මෙහි මූලික අරමුණ දරුවන්ගේ මතක ශක්තිය වැඩි දියුණු කිරීමයි. මෙහිදී එක් ගිරවෙක් පාට හඳුනා ගනී. ඔහු කතා කරයි blue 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 nil RED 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 රතු RED red රතු yellow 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 කහ YELLOW yellow කහ green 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 කොළ rose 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 රෝස පාට රෝස පාට රෝස පාට ROSE rose WHITE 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 සුදු BLACK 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 කළු BLACK black ගිරවා පාට හඳුනා ගනී. මෙහි ගිරවෙක් කතා කරයි. ඔහු හඳුනා ගනී දරුවන්ගේ සිත් තුළ මතක ශක්තිය වැඩි දියුණු කරන මේ channel එක YouTube channel එක අලුත් මුහුණුරකින් ඔබ වෙත ගෙනෙන්නේ CKW Student Library. ඒ නිසා මගේ channel එකට subscribe කර ඔබ YouTube නාලිකාවලින් ඉදිරියට මගේ channel එක අරන් එන්න අපි එකතු වෙමු. CKW Student Library CKW Student Library දරුවන්ගේ මනස හඳුනන වෙනත් මුහුණුවරකින්